සුබ දවසක් වේවා හැම කෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකකින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Movavi වීඩියෝ එඩිටර් ගැන. ඉතින් මේ Movavi වීඩියෝ එඩිටර් ගැන එක මම පොඩි හැදිනියමක් කිව්වොත් මේක ෆ්‍රී දෙන්නේ නැහැ. ෆ්‍රී දෙන version එකක් තියෙනවා. ඒකේ ලොකු watermark එකක් වැදෙනවා. ඉතින් ගන්න එකෙන් ඒකෙන් වැඩක් නැහැ. ඉතින් ඒක නිසා ගොඩක් අය buy කරලා තමයි ගන්න. ඉතින් අද කියලා දෙන්නේ කොහොමද buy කරන්නේ නැතුව ෆ්‍රී ඉන්ස්ටෝල් කරගන්නේ සාර්ථකව Movavi වීඩියෝ එඩිටර් එක ගැන. ඉතින් තාමත් SLN ඔබ subscribe නොකරපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම රතු පාට බටන් එකක් තියෙනවා යට. ආන් ඒක ක්ලික් කරන්නයි තියෙන්නේ. එතකොට මම notification ආකාරයකින් ගෙන්වා ගැනීම හැකියාවක් තියෙනවා. එහෙනම් අපි කොහොමද කරන්නේ කියලා බලමු. මම SLN ඔබ හොඳයි. ඉතින් ඉස්සෙල්ලාම අපිට කරගන්න තියෙන්නේ මේක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ Movavi වීඩියෝ එඩිටර් කියන එක. ඉතින් මේක ඉන්ස්ටෝල් කරගන්න අපි කොහෙත්ම ඔරිජිනල් එක නෙමෙයි. ඉතින් අපි මේක ඔරිජිනල් එක නෙමෙයි කියන්නේ මම ඔරිජිනල් වෙබ්සයිට් එකකින් නෙමෙයි අපි ඉන්ස්ටෝල් කරගන්නේ. අපි ඉන්ස්ටෝල් කරගන්නේ get into pc කියන වෙබ්සයිට් එකකින්. ඉතින් මේක ලින්ක් එකම අනිවාර්යයෙන්ම මම description එකේ දාලා තියෙනවා. ඕගොල්ලන්ට ලේසි වෙන්න. ඉතින් මේ get into pc එකේ ඕගොල්ලන්ට මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙහෙම යටට යනකොට මේකේ දේවල් මේක කියලා තියෙනවා. ඒ වගේම අපි මේක බලමු මේකට ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඔපරේටින් සිස්ටම් එක Windows 7 8.1 ඒ වගේම 10. ඉතින් Windows 11 උත් මම රෙකමන්ඩ් කරන්නේ මම නම් හිතන්නේ නැහැ. ඔයගොල්ලන් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන් ගාව තියෙන Windows 11 නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද මේ මනත් හරියටම දන්නේ මොකද මං ගාව Windows 10 කම්පියුටර් එකක් නැති නිසා. ඒක නිසා ඔයගොල්ලන් අනිවාර්යෙන්ම කමෙන්ට් එකකට දාගෙන යන්න ඔයගොල්ලන් මේක වැඩද Windows 11 වලට කියලා. ඉතින් ඒ වගේම RAM එක දාලා තියෙනවා megabyte 512ක. ඒ කියන්නේ ගොඩක් අඩු ප්‍රමාණයක්. ඒ කියන්නේ ඕනම කම්පියුටර් එකකට මේක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් hard disk එක megabyte 150ක්. ඒ වගේම processor එක Intel Core 6 processor එකක් වෙන්න ඕනේ. අද මේ ටික අන්තර්ගත වෙලා තියෙනවනේ ඕගොල්ලන් කම්පියුටර් එකට. එහෙනම් මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ size එක කොච්චරක්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙගාබයිට් 174ක වගේ ප්‍රමාණයක් තමයි මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ වගේම මේකේ පාස්වර්ඩ් එක මෙතන දාලා තියෙනවා 1 2 3 කියන එක. ඉතින් මේක 1 2 3 කියන එක ඔයගොල්ලන් මේක සෙටප් කරගන්නකොට ගොඩම වැදගත් වෙයි. ඒක නිසා මේක මතක තියාගන්න 1 2 3 කියන එක තමයි මේකේ පාස්වර්ඩ් එක හැටියට දීලා තියෙන්නේ. හොඳයි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ඉන්ස්ටෝල් කරගෙන මම තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති රතුයි නිලුයි කොළයි විදිහට ඔයගොල්ලන්ට RAR ෆයිල් එකක් බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පේන්නේ නැත්නම් ඒ කියන්නේ RAR ෆයිල් එකක් ඉන්ස්ටෝල් සෙටප් කරගන්න හැකියාවක් නැහැ කියන එක තමයි ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ තියෙන්නේ. ඒකටත් පොඩි ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරගන්න තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ සමහරට මේක තියෙනවා නම් පොඩක් වීඩියෝ එක ස්කිප් කරන්න. ඉතින් ඩවුන්ලෝඩ් වලට ගිහිල්ලා මේකේ ලින්ක් එක අනිවාර්යයෙන්ම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් මෙන්න මේකේ ලින්ක් එක අනිවාර්යයෙන්ම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරාම මෙන්න මේ වගේ තැනකට එයි. ඉතින් ඒකෙදී ඔයගොල්ලන්ට මේ දෙකෙන් එකක් 64 නම් 64 32 නම් 32. ඉතින් ඒ වගේම Android Linux ඕනම Mac ඕනම එකක් තියෙනවා මේක ඉන්ස්ටෝල් කරගන්න. හොඳයි මම මේක සෙටප් කරගෙන ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම ආයෙ ඒක කරගන්නේ නැහැ. මම මේක කට් කරනවා. හොඳයි ඔයගොල්ලන්ට දැන් පේනවා. ඉතින් මේකෙදී ඔයගොල්ලන් right click කරලා extract කියලා දෙන්න. දැන් එනවා password එක. මම ඔයගොල්ලන්ට කලින් කිව්වා password එකක් තියාගන්න කියලා. ඉතින් ඒක ඒ password එක මොකද්ද? නම තුනක් තිබ්බේ 1 2 3 කියලා 1 2 3 කියලා තමයි password එක තිබ්බේ. ඉතින් මම 1 2 3 කියලා දීලා මම okay දෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතාලම ස්පීඩ් එකෙන් මේක එක්ස්ට්‍රැක්ට් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතින් මේ වගේ හේකුකුයි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙදී ඔයගොල්ලන්ට මේ ෆෝල්ඩර් එක යන්න ඕනේ. මේ ෆෝල්ඩර් එක ඇතුළට ගියාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් 64 86 කියලා. ඉතින් ඒකෙදී ඔයගොල්ලන් 64 නම් 64 එකට යන 86 කියලා දැන් වර්තමානයේ ඇවිල්ලා තියෙන එකක්. එහෙම ඇති නිසා ඒගොල්ලන් එහෙම දාලා ඇති 2021 නේ. කියන අලුත්ම version එක. ඒකයි. ඒ වගේම ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මේක සෙටප් කරගන්න ඇවිල්ලා තියෙනවා.
ඉතින් ඒ වගේ මෙතන එකක් දීලා තියෙනවා ෆෝල්ඩ එකක්. ඉතින් අපිට මේක දැන් රයිට් ක්ලික් කරලා run as administrator දෙන්න. ඉතින් මේ run as administrator දුන්නාම මෙතනින් yes දීලා මෙන්න මේක මේ ආකාරයට ඉන්ස්ටෝල් කරගන්න තියෙනවා. හොඳයි ඔයගලන්ට පේනවා. ඉතින් මෙතන accept දීලා මෙතන accept දීලා install දෙන්න. හොඳයි දැන් මේක setup වෙලා ඉවරයි. දැන් තියෙන්නේ මේක ස්ටාර්ට් කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න තමයි තියෙන්නේ. හොඳයි දැන් ඕගලන්ට පේනවා ඇති බයි කරන්න කියලා ඇවිල්ලා තිනවා. ඒක ඔයගොල්ලන් දැන් කට් කරගන්න ඕනේ. හොඳයි. දැන් ඔයගොල්ලන් යන්න ඕනේ ඔයගොල්ලන්ගේ සිකියුරිටි එකට. Windows වල තියෙනවා සිකියුරිටි එකක්. ඉතින් Windows සිකියුරිටි එකට යන්න ඕනේ. මේ ආකාරයට මම යනවා වගේ. ඉතින් මේ Windows සිකියුරිටි එකෙන් අපි කරන්නේ මේකේ මොනවද වෛරස් එන්න නෙමෙයි. ඉතින් මේක හැක් කරපු එකක් නිසා මේක හැක් කරපු එකක් නොදැනෙන්න අපි මේක කරගන්නයි යන්නේ. ඉතින් මෙන්න මෙතන තියෙනවා virus 3 protection settings කියලා. ඒක ක්ලික් කරලා මෙන්න මෙතන on දාලා තියෙන ඔක්කොම ඒව ඔක්කොම off කරගන්නයි තියෙන්නේ. මේ ආකාරයට මම off කරගන්නවා. එච්චරයි තියෙන්නේ. ඉතින් මම මේ ටික ඔක්කොම off කරගෙන මම දැන් යනවා ආයේ මෙන්න මේ folder එකට. මේ folder එකට ගිහිල්ලා මම ආයේ 6 folder එකට යනවා. මෙන්න මෙතන තියෙන folder එකට මම ඇතුළට යනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා size file දෙකක් තියෙනවා. ඉතින් මම මේක කරන්නේ දෙකම ක්ලික් කරලා control එකයි C එකයි ඔබලා control එකයි C එක. control එකයි C ඔබලා මම යනවා Windows වලට search bar එකට. ඉතින් ඒකට ගිහිල්ලා අපි කරගන්න ඕනේ මේ Movavi කියන එක search කරන්න. Movavi කියන එක search කරන්නයි තියෙන්නේ. ඒකදී ඔයගොල්ලෝ යන්න ඕනේ run open file location කියන එක ක්ලික් කරන්නයි තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. ඒකේ right click කරන්න තියෙන්නේ. ඒකෙත් open file location දෙන්න තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ වගේ files ගොඩක් තියෙනවා. දැන් ඒක copy කරගෙන තියෙන්නේ control එකයි C කියන්නේ copy වෙනවා. ඉතින් ඊට පස්සේ control එකයි V ඔබන්න තියෙන්නේ. එතකොට paste වෙලා යනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් මගේ එක paste වෙලා තියෙන්නේ. දැන් අපි මේ ඔක්කොම cut කරලා බලමු. දැන් අපි මේක open කරලා බලමු මේක වෙනවද නැද්ද කියලා. මේක buy කරන්න එනවද නැද්ද කියලා. ඉතින් ඇත්තටම ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් දැන් මම මේක මේ ඕපන් උත් කරා. දැන් අර කලින් ආව බයි කරන්න කියලා පොඩියට කොටුවක් දැන් නිකම් ඔන්න වුණා. ඒ කියන්නේ නිකන් මේගොල්ලන් හිතන්නේ මේක බයි කරන්න කියලා. ඉතින් අප්ඩේට් version එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඕන අප්ඩේට් කරගන්න පුළුවන්. ඉතින් මම දැනට skip කරගන්න. ඒ අප්ඩේට් එකක් ආවේ නැතුව බයි කරන්න කියලා නෑ නෙමෙයි. ඉතින් මේක දැන් අලුත් නිසා මම දන්න නිසා මම skip කෝල් දෙනවා. ඉතින් මේ ආකාරයට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයගලන්ට watermark එක වැදෙන්නේ නැහැ කියලා කොහොමද ස්ථිරවම කියන්නේ කියලා මම ඔයගලන්ට මේක එකක් export කරලාම පෙන්නන්න. මේක සාර්ථකයි කියන්න. ඉතින් මම මගේ intro එක ගන්න. intro එකට මම ඉක්මනට මොකක් හරි ඉන්ස්ටාලාම එක දාලා ඉක්මනට මේක මම මෙතන දාන කැමරා ෂේක් කියලා. ඉතින් ඔයගලන්ට මේක ෂේක් වෙනවා. ඊට පස්සේ මම එක්ස්පෝර්ට් කියන එක දෙනවා. මේ එක්ස්පෝර්ට් කියන එකෙත් බයි කරන්න කියලා එනවා. ඔයගලන් බයි කරලා නැත්නම් ඒකෙත් ආවේ නැහැ බයි කරන්න කියලා. ඉතින් මේකේ මම browse කියලා ඉක්මනට මම browse කියලා මම downloads එකට යනවා. downloads වලට දීලා මගේ
ගුඩ් දෙන්න හයි ඊටත් වඩා හයි කොලිටි දෙන්න පුල තකොට ගොඩම් හොඳට හයි කොලිටේට බලාගන්න පුල ඒවගේම අඩුම එකබයිට් 24කට ඉතින් ඔගොල්ලා මම පාවිච්චි කරන ඕපන් ෂොට් මම ඕපන් ෂොට් එක පාවිච්චි කරනකොට විනාඩි 12ක විතර වීඩියෝ එක GB එකක වගේ ප්‍රමාණයක් ගිහිල්ලා තියෙනවා. නමුත් මේකේ නම් එහෙම වෙලා නැහැ. මෙගාබයිට් 24ක් වගේ මෙගාබයිට් 6ට තිබ්බ එක 24ක් වගේ පොඩි ගැප් එකක් තමයි තියෙන්නේ. ඉතින් මම මේක ස්ටාර්ට් දෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඕකේ දෙන්න. ඉතින් මම ඔයගලන්ට දැන් මේක කරලා පෙන්නන්නම්. දැන් ඔයගලන්ට දැක්කද ඔයගලන් දැන් කිසිම වෝටර්මාක් එකක් තිබ්බේ නැහැ. සාමාන්‍යයෙන් බයිකරේ නැත්නම් ඔයගලන්ට වෝටර්මාක් එකක් මැදින් වැටෙනවා. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ බලන හැමෝම මගේ වීඩියෝ මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරයි කියලා. එහෙනම් අදට ගිහින් එන්න ඔයගොල්ලන්ට සුබ දවසක්. ඔයගොල්ලන්ට අවශ්‍ය වීඩියෝ එකක් තියෙන නම් මගෙන් ගේන්න ඕනේ වීඩියෝ එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් බොක්ස් එක ඔන් කරලා දෙනවා. කමෙන්ට් කරන්න ඇදින්නේ. එහෙනම් අදට ගිහින් එන්න සුබ දවසක් ඔයගොල්ලන් හැමෝටම.